කොහොමද ඉතින් මගේ යාළුවෝ හැමෝටම ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා මං මගේ YouTube channel එකට ඕගොල්ලන්ව. ඉතින් මුලින්ම ඕගොල්ලෝ මේ පුංචි රවුමක් එක්ක යන්න තමයි මගේ සූදානම. බලමුද අපි කොහෙද කියලා. ඉතින් අද අපේ මල්ලි තමයි මේ ට්‍රිප් එක අපිව එක්කගෙන යන්නේ. බදුල්ලේ තියෙනවා ඕගොල්ලෝ දන්නවා ඇති කුඹල්වල පන්සල මහමෙව්නාව අලුතෙන් හදලා තියෙන. අපි ඒක බලන්න තමයි ඉතින් මේ ආවේ. මේ තියෙන්නේ පන්සලට ඇතුළු වෙන තැන. හරිම ලස්සනයි. ගිහිල්ලා නැති අය, දැකලා නැති අය මේ හරහා බලා ගනී කියලා මං හිතනවා. ඔයගොල්ලොත් යන්න ගිහින් බලන්න. හරිම ලස්සනයි ඇත්තටම පුදුමාකාර ලස්සනක් තියෙන්නේ. මේ තියෙන්නේ පන්සලේ තිබ්බ චූටි මල් වැලක්. මං ඉතින් මේ දේවල් වලට ආස හින්දා වීඩියෝ කරගත්තේ. ඔයගොල්ලන්ටත් එක්ක මේක බෙදා ගන්න. මේ හරිය එදා අපිට දන්සලක් දුන්නා. කිරි කෝපි වගේ දන්සලක් විදිහට තමා මට මතක. දැන් ටික දවසක් වෙනවා ගිහිල්ලා. මේ තියෙන්නේ පන්සල ඇතුළ. වීඩියෝ කරන්න දුන්නේ නැහැ ගොඩක් අපිට. ඇත්තටම හොරෙන් තමා මං වීඩියෝ කරගත්තේ. වැරදි වැඩක්. ඒ වුණාට මං වීඩියෝ කරගත්තා ආසාවටම. හරිම ලස්සනයි. ගිහින් නැති අයට යන්න කියලා මං ඉල්ලනවා. ඇත්තටම පුදුමාකාර ලස්සනක් ඒ තරම්. මේ තියෙන්නේ මේ පන්සලෙන් බහින තැන. මට ගොඩක් දේවල් වීඩියෝ කරගන්න නම් බැරි වුණා. පුළුවන් හැටියට තමයි මං මේ වීඩියෝ කරගෙන එක වීඩියෝ ක්ලිප් එකකට දාගෙන මං මේ ඔයාලත් එක්ක බෙදා ගන්න කියලා හැදුවේ. පන්සලෙන් බහින තැන තමා තියෙන්නේ. ඉතින් කතාව නවත්තලා ඕගොල්ලන් බලන්නකෝ.